මියගිය ආදරණීයන් සමග අපට තවමත් සම්බන්ධ විය හැකිද? මෙම ප්‍රශ්නයට පිළිතුර චයාන් නම් මවකට ලැබෙන්නේ ඇය කිසිසේත්ම බලාපොරොත්තු නොවූ ලෙසයි. එය ඇගේ දෙහැවිරිදි දියණිය හරහා හෙළිදරව් වූ ලෝකයම කම්පනයට පත් කළ අදහාගත නොහැකි සිදුවීමක් ලෙසයි. චයාන් කියන මේ මව ඇගේ කුඩා දියණිය මේබල් එක්ක කරන පුංචි කතාබහ වීඩියෝ කරන්නේ හුරතල් මතක සටහනක් විදියට. නමුත් ඇය ඒ මොහොතේ දැනගෙන සිටියේ නැහැ. ඒ කැමරාවේ සටහන් වෙන්න යන්නේ ඇගේ මුළු ජීවිතයම සලිත කරවන අදහාගත නොහැකි සාක්ෂි මාලාවක ආරම්භය බව. අපි මුලින් මේ වීඩියෝ දර්ශන පෙළ නරඹමු. මේ වීඩියෝ එක නරඹන්න කලින් පොඩි දෙයක් ඔයාලට කියන්න තියෙනවා. මේ වීඩියෝ එකේ ගොඩක් ඉංග්‍රීසි දෙබස් අඩංගු වන නිසා සම්පූර්ණ බිහිසුණු බව තේරුම් ගන්න නම් ඔයාලා අනිවාර්යයෙන්ම සිංහල උපසිරැසි කෙරෙහි හොඳ අවධානයකින් බලන්න ඕන. නැත්තම් කතාවේ වැදගත්ම දේවල් ඔයාලට මග හැරෙන්න පුළුවන්. Okay, who is it? Daddy. Daddy's right there. Is it your daddy? No, it's your daddy. Is where? Daddy's right there. Okay. Come on. Okay, show me. See? Oh. Your daddy's missing you. My daddy's missing me? It's your damn. Let's go get him. Where'd he go? In here. Okay, show me. Mabel ඇගේ මවට පවසනවා තාත්තා කාමරේ ඉන්නවා කියලා. ඕනෑම මවක් වගේ චයාන් හිතන්නේ ඇගේ දියණිය කියන්නේ තමන්ගේ තාත්තා ගැන කියලා. නමුත් මේබල් කියන ඊළඟ වචන ටිකත් එක්ක චයාන්ගේ මුහුණේ හිනාව ක්ෂණිකයෙන් නැති වී යනවා. මේබල් කියන්නේ නෑ, ඒ ඔයාගේ තාත්තා කියලයි. මේකේ තියෙන බියජනකම කාරණේ තමයි චයාන්ගේ පියා. ඒ කියන්නේ මේබල්ගේ සීයා 2002 අවුරුද්දේ මිය ගිහින් තිබීම. මේබල් මේ ලෝකෙ ඉපදෙන්නත් අවුරුදු ගානකට කලින්. එසේනම් තමන් කවදාවත් දැකලා නැති අඩුම තරමේ පින්තූරයකින්වත් අඳුරන්නේ නැති කෙනෙක් ගැන මේ අවුරුදු දෙකේ දරුවා මේ ගැන කතා කරන්නේ කොහොමද? නමුත් මේ අභිරහස් සිදුවීම් මාලාවේ ආරම්භය පමණයි. මෙම සිදුවීමට සති කිහිපයකට කලින් මේබල් තවත් අමුතු දෙයක් පවසනවා. They see me. What sees you? The ghost? What are you talking about? Come on. Oh, wait, oh. ඇය කියනවා හොල්මන මාව දකිනවා කියලා. එදත් ඇය අත දිගු කරන්නේ ඇගේ කාමරයේ තියෙන අර අල්මාරිය දෙසටමයි. පළමු සිදුවීමේදී ඔයාගේ තාත්තා ලෙසත් දෙවෙනි සිදුවීමේදී හොල්මන ලෙසත් මේබල් හඳුන්වන්නේ එකම අදෘශ්‍යමාන පුද්ගලයෙක්වද? චයාන්ට එතන දරා ගන්න බැරි ප්‍රශ්න ගොඩක් එකතු වෙනවා. ඇය තීරණය කරනවා මේ ප්‍රශ්නේ අඩියටම යන්න. ඇය තමන්ගේ මියගිය පියාගේ පින්තූරයක් මේබල්ට පෙන්වන්න තීරණය කරනවා. මතක තියාගන්න, මේබල් මීට කලින් කවදාවත් ඇගේ සීයාගේ පින්තූරයක් දැකලා නැහැ. චයන් ඒ පින්තූරය මේබල් අතට දුන් මොහොතේ කැමරාවේ සටහන් වෙන්නේ මේ සමස්ත සිදුවීමේම බිහිසුණු සාක්ෂියයි. Yes. Yes? Yes, it looks like that. Daddy. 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 Yeah. And Mabel, what does your ghost do? Oh, no. What did you say he gave you? Hat. A heart? Daddy. Daddy. Uh-huh. Daddy. කිසිම පැකිලීමකින් තොරව මේබල් ඒ පින්තූරය හඳුනා ගන්නවා. ඇය තාත්තා ලෙස පවසනවා පමණක් නෙවෙයි, ඔහු තමන්ව හග් කරා කියලත් කියනවා. ඒ මොහොතේ චයන්ගේ මුහුණේ ඇදෙන කම්පනය සහ බිය වචනයෙන් විස්තර කරන්න බෑ. මේ සිදුවීම් තුනම එකට ගලපා බැලුව විට අපට පෙනී යන්නේ එකම රටාවක්, එකම ස්ථානයක්, එකම පුද්ගලයෙක් බවයි. මේ වීඩියෝව අන්තර්ජාලයේ පළවීමත් සමග බොහෝ දෙනා පවසන්නේ මියගිය සීයා තමන් කිසිදා නොදුටු මිනිබිරියව බලන්න පැමිණි ඇති බවයි. නමුත් ආදරණීය ආත්මයක් වුවත් මේ විදිහට කුඩා දරුවෙකුගේ ලෝකයට ඇතුළු වීම සෙනෙහසට එහා ගිය පැහැදිලි කළ නොහැකි අමුතු බියක් අප තුළට එකතු කරනවා. විද්‍යාවට සාක්ෂි අවශ්‍යයි. තර්කයට පැහැදිලි කිරීම අවශ්‍යයි. නමුත් ඔබ මේ මොහොතේ දුටු දෙය ඒ සියල්ල අභිබවා යනවා. මේ හුදෙක් මනසේ මවා ගැනීමක් නොවෙයි. මේ ලෝක දෙකක් අතර සිදු වූ පැහැදිලිව පටිගත වූ සංවාදයක්. මෙහිදී අපට නිගමනය කළ හැකි එකම දේ නම් චයාන්ගේ දියණිය මියගිය පුද්ගලයෙකු සමග කතා කරන බවත් ඔහු ඇයට පිළිතුරු දෙන බවත්ය. එය මෙම සිදුවීමේ බිහිසුණු නොමැකෙන සත්‍යයයි.